දැන් අපි බලමු අපේ ටේබල් එකට ටේබල් data add කරගන්නේ කොහොමද කියලා. මම ඔන්න මගේ පළවෙනි row එක add කරගන්න යන්නේ. මම යනවා මගේ code එකට ගිහිල්ලා මෙන්න මෙතන අලුතෙන් tr එකක් add කරගන්නවා. tr ඊට පස්සේ අපි මොනවද දැන් මේක ඇතුලේ දෙන්නේ? td. මොකද අපි data ටිකනේ add කරන්න යන්නේ. අපි මුලින්ම අපේ පළවෙනි td එක add කරගමු. td මෙතන අපි දෙමු science. ඊළඟට දෙවනි td එක විදිහට අපි තවත් මොකක් හරි subject එකක් දෙමු. td English. ඊළඟට තුන්වෙනි td එක td Maths. ඊළඟට අපේ හතරවෙනි td එක td Tamil. ඊට පස්සේ අපේ අන්තිම ඒ කියන්නේ පස්වෙනි td එක. ඒකට අපි මෙහෙම දෙමු. td අපි දෙමු subject එකක් සිංහල කියලා. හරි. දැන් අපි මේක save කරලා බලමු. දැන් මේක refresh කරලා බලුවොතින් බලන්න අපේ පළවෙනි td එක add වෙලා හැබැයි එයාත් පෙන්වන්නේ මෙන්න මේ කළු පාටින්. මොකද අපේ color එක default එන්නේ ඒක නිසා. ඉතින් ඇත්තටම අපිට මේ හැම එකටම color එක white කියලා set කරන්න ඕනේ නැහැ. අපිට කෙලින්ම body tag එක දීලා body tag එක ඇතුලේ color එක white කියලා දුන්නත් ඇති. ඉතින් අපි එහෙම කරමු. අපි දැනට body tag එකට styling එකක් දීලා තියෙන්නේ. අපි මෙතන color කියලා දෙමු. colon white. semicolon එකෙන් ඉවර කරමු. හරි. දැන් මේක save කරලා refresh කරොත් එහෙම මෙන්න මේ විදිහ output එකක් පෙන්නනවා. ඉතින් ඇත්තටම අපි body tag එකට ඒ styling එක දුන්න හින්දා අපිට පුළුවන් මෙන්න මේක remove කරන්නත්. මොකද එයා කොහොමත් white වෙනවා. එයාත් ඉන්නේ body එක ඇතුලේ හින්දා. හරි. දැන් මේක save කරලා refresh කරවතින් කිසිම වෙනසක් වෙන්නේ නැහැ. අපේ මේ text ටික ඔක්කොම white color එකෙන් තමයි display වෙන්නේ.